ඇඟ පුර පච්ච ගාපු. දන්නේ නෑ කොහෙන්ද ආවේ පච්ච පුරගත කෙල්ලෙක් කියලා මගේ කොල්ලෝ ටික විකාරෙන් පාට පාට කොණ්ඩේ කොටස යර අස්වල අවධානේ නෑ කනයි බඩ මැද්දේ විල දැම්මා ආයිත් දිලෙනවානේ මත් කළා මාවත් හිනාවෙන්. ඒ ඇඟ පුර පච්ච ගහපු කෙල්ල ඒ කෙල්ල ඒ කෙල්ල ඈ වෙනලු කාටවත් මෙල්ල ඒ මෙල්ල ඒ මෙල්ල අච්චුව නං එල්ල ඒ එල්ල ඒ එල්ල ඈ රත් කළා මගේ තෙල්ල ඒ තෙල්ල ඒ කෙල්ල ඒ. අපේ නංගිගේ බෝනික්කේ වගේ ඇස් නලවන්නේ මගේ හද ගැස්ම වැටෙන තාලෙටම ඉන්න ගස්සලා ගත්තේ බේබේ තව පාරක් පෙන්නන්න කොහමද නිතඹ පද්දලා ගත්තේ පොඩ්ඩක් ඉන්න ආයෙමත් පෙන්නන්න මේ පාර බලමු නවත්තලා සද්දේ හේ ඒයි එකයි දෙකයි හෙටයි මෙටයි ලෙස පරෙස්සමේ මිස්තාම තෙතයි තිස්සෙම ඒමයි පිස්සුව පෙන්නයි ඇස් ඇටි තියෙන්නේ කාගේ වෙතයි ආසාව මගෙත මතේ වැටෙන්නයි රස්නේ දැනෙන්නයි ගින්නෙන් දැවෙන්නයි රැ නින්දෙන් පවා පෙන හීනෙත් ඇවෙන්නයි සරිදිය මගේ ගාවින් මැවෙන්නයි. කන ගාවින් කෙඳිරිලා ගැහෙන්නයි අපි දෙන්න ඇතිරිල්ලෙන් වැහෙන්නයි තාලෙකට ඒට මෙට පැදෙන්නයි ඊළඟ පෙළිය කොටු කොටු වැටෙන්නයි මට ඕනේ ඇඟ පුරා පච්ච ගාපු කෙල්ල ඒ කෙල්ල ඒ කෙල්ල ඈ වෙනලු කාටවත් මෙල්ල ඒ මෙල්ල ඒ මෙල්ල අච්චුව නං එල්ල ඒ එල්ල ඒ එල්ල ඈ රත් කළා මගේ තෙල්ල ඒ තෙල්ල ඒ කෙල්ල හොල්ලන්න හොල්ලන්න. හොල්ලලා ගත්තමයි තද හොල්ලන්න ලස්සන බඳ කොල්ලන්න මත් කළා ගමන සොල්ල ඇස් බලයි උන් රන්නනු කඳ දන්නේ කරන්නද කවුරුන් සමාන මන් දන්නේ ඒ සිත්තම කවුරු කළාද හංගන්න මං ආසාව හිත පුරාම මගේ නම ඇගේ පිට පුරාම. Wow. ඇඳින්ත පුරවගෙන ළම වැහෙන්න ඒ චිත්‍රය ඇති මට ඈව දැනෙන්න එක දිනක් ආවොත් රැක බැඳෙන්න මං දන්නවා ඈ හිතන්න ඈත ඇදෙන්න රස බලන්න දවසට දෙතුන් පාරක් ආදරේ දෙන්න සරාගේ දෙදුන්න අරන් ඔයා මත්ද්‍රව්‍ය මත්තු සුරපානේ ආසාවෙන් වැළඳ ගත්තු දුරාචාරේ හේ. දන්නේ නෑ කොහෙන්ද ආවේ. පච්ච පුරගත කෙල්ලෙක් කියලා මගේ කොල්ලෝ ටික විකාරෙන් පාට පාට කොණ්ඩේ කොටස යර අස්වල අවධානේ නෑ කනයි බඩ මැද්දේ විල දැම්මා ආයිත් දිලෙනවානේ මත් කළා මාවත් හිනාවෙන්. ඒ ඇඟ පුරා පච්ච ගහපු කෙල්ල ඒ කෙල්ල ඒ කෙල්ල ඈ වෙනලු කාටවත් මෙල්ල ඒ මෙල්ල ඒ මෙල්ල අච්චුව නං එල්ල ඒ එල්ල ඒ එල්ල ඈ රත් කළා මගේ තෙල්ල ඒ තෙල්ල.